අද අපි මේ අහන්න යන්නේ ඉතාම දුර්ලභ රසවත් තේරවිලි කවියක්. ඉතින් රණසිංහ මාමේ කොහෙන්ද මේ කවිය ඉස්සලාම ඇහුවේ? මේක අපේ තාත්තා තමයි මම පොඩි කාලේ ඉස්සෙල්ලම මට කියලා දුන්නේ. තාත්තගේ නම මොකක්ද? ස්කෝරන කාලේ. ආ. තාත්තගේ නම? කන්දදුරගේ මාටි. කියමුද බලන්න ලස්සනට කන්නේ. කියමු. ඉරට්ටු කුඩියෙන් පුඩියට ලනුපට දඟ වැටෙනා. උට්ටු ගොබයෙන් ගොබයට ලනුපට කර කැවිනා. අහසෙත් නැත පොළොවෙත් නැත ළම බිලිඳෙක් හඬනා. මෙතුන් පදේ තේරු අයට සූරිය පත ලබනා. හොඳට හිතල බැලුවොත් උත්තරේ හොයාගන්න පුළුවන් වෙයි. එහෙම හොයාගත්තොත් ඉක්මනටම අපිට එවන්න.